නිවැරදි තීරණ තමයි මගේ සාර්ථකත්වයට පාර කිව්වේ. විෂන්කයා විශ්වාසනීය ආණ්ඩු පත්‍ර හරියට මාසෙයි. මේ මාසෙ ඇතුළත රටේ අභිවෘද්ධිය සඳහා මොකද සිද්ධ වුනේ කියලා ඉවරලා මේ සියලු දෙනාම පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. නොක කරන්න නැහැ කියපු සියලුම දේවල් කරන්න පටන් අරගෙන තියෙනවා. කරනවා කියපු සියලු දේවල් අමතක කරලා කටයුතු කරන්න පටන් අරගෙන තියෙනවා. 89 ලක්ෂයක් ජනතාව රැවටිලා ඕටාබේ රාජපක්ෂ මැතිතුමා රටේ ජනාධිපතිවරයා කරගන්නට කටයුතු කිරීම තුළ අපේ කාල පරිච්ඡේදවල අවුරුදු 4.5ක් තුල රටේ නොසිදිච්ච අහන්න නොලැබිච්ච දකින්න නොලැබුණ ඉතාමත් අවාසනාවන්ත සිද්ධීන් දවසින් දවස වාර්තා වෙන්න පටන් අරන් තියෙනවා. ඒ තත්ත්වයේ උඩ ජාතික වශයෙන් නෙමෙයි ජාත්‍යන්තර වශයෙන්ොත් රටට අපකීර්තිය ලක් වෙන්න පටන් අරන් තියෙනවා. දැන් ඊයේ මධ්‍යම රාත්‍රියේ වෙනකොට ස්විස්සර්ලන්තයේ රජය විසින් මේ රටේ සිදු කරන පරීක්ෂණ පිළිබඳව පැහැදීමක් නැහැ කියන කාරණයත් මිනිසුන්ගේ මානව හිමිකම් ආරක්ෂා වන අන්දමට මේ විමර්ශන කටයුතු විනිවිද භාවයෙන් සිදු කරන්න කියන නිවේදනයකුත් නිකුත් කරන්නට කටයුතු කරලා කියනවා කියන එක අපි කනගාටුවෙන් සිහිපත් කරන්නට ඕන. මොකද මේ අගතියට පත් වෙන්නේ දවසින් දවස අපකීර්තියට පත් වෙන්නේ අපේ මාතෘභූමිය ශ්‍රී ලංකාව. ඉතින් අපිට හැමදාම පරයින් පරයින් කිය කියා කෑගගහ අනිත් උදවිය දේශප්‍රේමීන් ප්‍රේමීන් කියලා කෑගහ කතා කරපු උදවිය අද දේශප්‍රේමීන් රට ලෝකයේ තුලත් රට තුලත් අපකීර්තියට නිඳාවට පත් කිරීමට පියවර අරන් තියනවා කියන කාරණේ ඉතාමත් පැහැදිලිව කරුණු ඇතුව මේ වෙනකොට ඔප්පු වෙලා තියෙනවා. Breaking.lk